කොහොමද සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම ඉතින් ඔන්න අපි අද තවත් අලුත් වීඩියෝ එකකින් ආවිල්ලා තියෙනවා ළඟට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ තවත් ඔයාලට ඔන්ලයින් පේමන්ට් ඇක්සෙප්ට් කරන්න පුළුවන් අලුත්ම ට්‍රෙන්ඩ් එකේ තියෙන, ඒ කියන්නේ ක්‍රිප්ටෝකරන්සි. ඔයාලා හැමෝම දන්නවා ක්‍රිප්ටෝකරන්සි පේමන්ට් ඇක්සෙප්ට් කරන්න පුළුවන්. දැන් ලෝකෙ ගොඩක් ජනප්‍රිය පේමන්ට් ගේට්වේ එකක් සහ වොලට් එකක් සම්බන්ධව. ඉතින් මේක වෙන කිසිම දෙයක් නෙවෙයි, මේක CoinBase.com. CoinBase කියන්නේ ගොඩක් reputed company එකක් මේ ක්‍රිප්ටෝ ෆීල්ඩ් එකේ. මේ CoinBase කියන එක බිස්නස්මන්ලට සපයන සර්විස් එකක් ගැන තමයි මම අද කතා කරන්න යන්නේ. ඉතින් මේක වෙන කිසිම දෙයක් නෙවෙයි, ඔයාලට ඔන්ලයින් පේමන්ට් ඇක්සෙප්ට් කරන්න පුළුවන් CoinBase හරහා. ඒ වගේම එයාලගේ API එකකුත් තියෙනවා. ඉතින් ඔයාගේ වෙබ්සයිට් එකෙන් ඔටෝමේටඩ් චෙක්අවුට් ප්‍රොසෙස් එකක් හදලා ඔටෝමැටිකලි මේ ෆන්ඩ්ස් ඇඩ් වෙන විදිහට උනත් මේ CoinBase එක යූස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු අද මේ CoinBase කියන වෙබ්සයිට් එකේ විස්තර ටිකක්. ඉතින් මෙන්න තියෙනවා මෙයාලගේ වොලියුම් එක බිලියන 309ක්, verified users වල මිලියන 98ක් ඉන්නවා කියලා. ඉතින් හොඳයි, අපි මුලින්ම කරන්න ඕනේ මෙයාලගේ platform එකේ account එකක් හදාගන්න එක. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන get started කියන එක ක්ලික් කරලා මෙයාලගේ account එකක් හදාගන්න එක. ඉතින් ඔන්න මම මේ details ටික දෙනවා. ඔන්න මම password එක දුන්නා. ඉතින් ඔයාලත් මෙතන first name, last name, email සහ password එකක් දීලා මෙතන create free account කියන එක දෙන්න. ඉතින් මෙහෙම දුන්නාට පස්සේ මෙන්න මෙතන වැටෙනවා අපි email එක verify කරන්න කියලා. ඉතින් අපිට තියෙන්නේ පොඩි දෙයක්. හැම payment gateway එකකදීම මේක ඉල්ලන process එකක්. අපිට තියෙන්නේ email එකට ගිහිල්ලා මෙන්න මේ verify email address කියන එක click කරන්න. හොඳයි, ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙයාලගේ website එකේ ඇතුළට අපිව redirect වෙනවා. ඉතින් ඊට පස්සේදී මෙයාලා අපි phone number එකක් ඉල්ලනවා confirm කරන්න. මම මගේ phone number එක දෙන්නම්. ඊට පස්සේ මෙයාලා මෙහෙම code එකක් send කරනවා කියලා තියෙනවා. හොඳයි, මගේ code එක ආවා. මම මේ code එක මෙතන දෙන්නම්. ඊට පස්සේ ඔයාලට දෙන්නේ මෙන්න මේ submit කියන එක ක්ලික් කරන්න. ඉතින් ඔයා මෙතනදී submit කියන එක දුන්නට පස්සේ ඔයාට එනවා ඔයාගේ CoinBase account එකට card එකක් add කරන්න. Now let's add a bank card to your account so you can buy some crypto. මේ setup එක අපිට skip කරන්න try එකක් දෙමු. හොඳයි, එතකොට අපිට වෙනවා setup crypto deposit කරන්න කියලා. මේකත් අපි දැනට skip කරමු. හොඳයි, ඉතින් ඊට පස්සේදී මෙන්න මේ විදිහට යාලගේ dashboard එකට direct වෙනවා. ඉතින් ඔයාලට මම තව දෙයක් ඉල්ලනවා, මේ accounts හදනකොට ඔයාගේ real details දෙන්න වගේ බලා ගන්න පුළුවන් ඒවයි. අපි දන්නවා PayPal බෑ, Stripe බෑ. ඒ වුණාට මේ වගේ ඒවා ලංකාවට allow කරලා තියෙන නිසා ඔයාලගේ real details දෙන්න. මොකද එතකොට ඔයාලට පස්සේ ප්‍රශ්නයක් ආවොත් මේවා verify කරගන්න ගොඩක් lazy වෙනවා. හොඳයි, ඉතින් අපි CoinBase account එකක් හදන විදිය ගැන කතා කරා මේ වීඩියෝ එක පුරාවටම. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.